එහෙනම් ඔයාලා ඔක්කොටම හායි කියනවා. ඔන්න මම අදත් ආවා මගේ අලුත්ම වීඩියෝ එකත් එක්ක. මම අද කතා කරන්න යන්නේ කොහොමද අපි මාස්ක් එකක් නිවැරදිව පළඳින්නේ කියලා. ඇත්තට මාස්ක් එක පළඳින එක හරිම සිම්පල් කියලා ඔයාලට හිතෙන්න පුළුවන්. නමුත් මේ වගේ COVID-19 වසංගතයක් වෙලාවේ ඔයා මාස්ක් එකක් පළඳින ආකාරය ඒ තරම්ම සරල නෑ. මම මේ වීඩියෝ එක ගේන්න හිතුවේ ඇත්තටම මම දකිනවා මීඩියාස් වලින් ගොඩක් දෙනෙක් මාස්ක් පළඳිනවා. හැබැයි ඒ අය නිවැරදි ආකාරයට පළඳින්නේ නැහැ. ගොඩක් වැරදිද දකිනවා, අඩුපාඩුකම් දකිනවා. අන්න ඒ නිසා එහෙම මාස්ක් එකක් පළඳලා වැඩක් නැහැ. අන්න ඒ නිසා තමයි මට හිතුනේ මෙන්න මේ වීඩියෝ එක ඔයාලට ගේන්න. මෙන්න මේ වීඩියෝ එකේ තියෙනවා ඔයා මාස්ක් එක පළඳින වෙලාවේ ඉඳලා ඔයා මාස්ක් එක ගලවන තුරු ඔයා සිදු කරන්න ඕනේ දේවල් සහ ඔයා සිදු නොකළ යුතු දේවල්. එහෙනම් අපි බලමු WHO එකේ කියන විදිහට ඔයා මාස්ක් එකක් පළඳින්නේ කොහොමද කියලා. එහෙනම් පළවෙනි එක තමයි ඔයා මාස්ක් එක අල්ලන්න කලින් ඔයා සබන් දාලා හොඳට තප්පර 20ක්වත් අඩු තරමේ අත හොඳට හොදා ගන්න ඕනේ. එහෙම නැතිනම් ඔයා ඇල්කොහොල් බේස් ඒ කියන්නේ 70% වලට වැඩි ඇල්කොහොල් තියෙන සැනිටයිසර් එකකින් ඔයා අත පිරිසිදු කර ගන්න ඕනේ. ඒකට හේතුව තමයි ඔයා අපිරිසිදු අතින් මාස්ක් එක ඇල්ලුවොත් ඒ වෛරස් එක මාස්ක් එකේ ඇවිලා නැවත ඔයාටම එන්න පුළුවන්. ඊළඟට ඔයා මාස්ක් එක අල්ලන්න ඕනේ. මාස්ක් එක රඳවන්න තියෙන පටි දෙකෙන් හරි ඉලාස්ටික් එකක් වෙන්න පුළුවන්, පටියක් වෙන්න පුළුවන්. අන්න ඒකෙන් තමයි මාස්ක් එක අල්ලන්න ඕනේ. ඔයා මාස්ක් එකේ හරි පැත්ත තෝරගන්න ඕනේ. ඒ සර්ජිකල් මාස්ක් එකක් නම් ඒකේ තියෙනවා කම්බි කෑල්ලක්. ඒ කම්බි කෑල්ල උඩට එන විදිහට තියෙන්න ඕනේ. ඊළඟට ඔයා රූපේ ආකාරයට කොලස් පහළට සිටින්සේ මාස්ක් එක පළඳින්න ඕනේ. අන්න ඒකට හේතුව තමයි ඔයා පහළ පැත්ත උඩ පැත්තට පෙළඳුවොත් වෛරස් බැක්ටීරියා වගේ දේවල් ඔයාගේ මාස්ක් එකේ රැඳෙන්න පුළුවන්. රැඳිලා ඒක ඔයාටම එන්න පුළුවන්. අන්න ඒ නිසා තමයි නිවැරදි ආකාරයට පළඳින කියන්නේ. ඊළඟට ඔයාගේ මුඛය, නාසය සහ කම්මුල ආවරණය වන පරිදි හොඳින් මාස්ක් එක පැළඳ ගන්න ඕනේ. එහිදී මාස්ක් එකයි ඔයාගේ මූණයි අතර හිදස් නොතිබිය යුතුයි. ඊළඟට ඔයා මාස්ක් එක ගලවද්දී මෙන්න මේ රූපේ ආකාරයට ප්‍රවේශමෙන් අර ඉලාස්ටික් දෙකෙන් හරි ඒ පටියෙන් හරි අල්ලලා ඊට ප්‍රවේශමෙන් කොහෙවත් ගෑවෙන්නේ නැති ආකාරයට වහන්න පුළුවන් ආකාරයේ ඩිස්කාඩ් බින් එකකට දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ අත් දෙක සබන් දමා හොඳින් පිරිසිදු කරගන්න ඕන. ඊළඟට බලමු මාස්ක් සම්බන්ධව ඔයාලා නොකළ යුතු දේවල් මොනවද කියලා. එහෙනම් පළවෙනි එක තමයි ඔයා භාවිතා කරේ එකවරක් පමණක් පාවිච්චි කරන මාස්ක් එකක් නම් ඔයා ඒක නැවත වරක් පාවිච්චි නොකළ යුතුයි. ඔයා පාවිච්චි කරන්නේ සෝදලා නැවත ගන්න පුළුවන් මාස්ක් එකක් නම් එය සෝදා වේලා නැවත පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ එක තමයි ඔයා මාස්ක් එක පළඳින විටදී ඔයාගේ මුඛය ආවරණය වෙන පරිදි හෝ නාසය පමණක් ආවරණය වෙන පරිදි පළඳන්න එපා. ඒක ගොඩ දෙනෙක්ගේ දකින්න වැරද්දක්. ඊළඟට ඔයා ලූස් මාස්ක් එකක් පළඳන්න එපා. ඊළඟට ඔයා මාස්ක් එකේ ඉදිරි වස කොයිම වෙලාවකවත් අල්ලන්න එපා. බැරි වෙලා හරි ඔයාට අත ගැහුනොත් ඔයා ඒ වෙලෙම සබන් දමා අත සෝදා ගන්න. එහෙම කරනවා නම් ඔයා මාස්ක් එක දාන්න එකෙන් කිසිම වැඩක් නැහැ. ඔයා කාට හරි කතා කරනකොට මාස්ක් එක ඉස්සරහින් ඇදගෙන කතා කරන්න එපා. මම දකින ලොකුම වැරද්ද තමයි ඔයාලා මාස්ක් එක දාගෙන ඇවිල්ලා කවුරු හරි හම්බුනාම කතා කරනකොට මාස්ක් එක ගලවලා කතා කරනවා. එතකොට ඔයා මාස්ක් එක දාන්න එකේ කිසිම තේරුමක් නැහැ. ඊළඟට ඔයා මාස්ක් එක අයින් කරද්දී ඔයා කිසිම කෙනෙකුට ඒක අත ගහන්න බැරි වෙන තැනකට ඔයා ඒක දාන්න ඕනේ. විශේෂයෙන්ම කුඩා ළමුන්ගේ ප්‍රවේශම් කරගන්න. ඔයා මෙන්න මේ ආකාරයෙන් නිවැරදිව මාස්ක් එක පළඳින්න. හැම විටම පිරිසිදු කරන්න. ඊළඟට ඔයා සෙනඟ ගැවසෙන ජනාකීර්ණ ස්ථාන වලට යාමෙන් වළකින්න. හැම විටම මීටරයේ පරතරය තබා ගන්න. මේ දේවල් හොඳින් ඔළුවේ තබාගෙන ඔයා ජීවත් වෙන්න ඔයාට COVID-19 වලින් තොර නිරෝගීමත් ජීවිතයක් ගත කරන්න පුළුවන්. එහෙනම් මෙන්න මේ වීඩියෝ එකත් නරඹන්න අමතක කරන්න එපා. If you do not have any respiratory symptoms such as fever, cough, or runny nose, you do not need to wear a medical mask like this one. Mask alone can give you a false feeling of protection and can even be a source of infection when not used correctly.
Masks should only be used by healthcare workers, caretakers, or by people who are sick with symptoms of fever and cough. Why? Because healthcare workers and caretakers are in close contact with ill individuals, so they're at higher risk of catching COVID-19. And sick people should wear masks to protect others from small droplets that can come out when they cough or sneeze. So, for healthcare workers, caretakers, or individuals who have fever and cough, this is how you should wear a mask. Before touching the mask, clean your hands with alcohol-based hand rub or soap and water. Inspect the mask for tears or holes. Verify which side is the top. This is where the metal piece is. Then identify the inside of the mask, which is usually the white side. Then fit the mask on your face. Pinch the metal strip or stiff edge so it holds to the shape of your nose. Adjust the mask over your face, covering your mouth and chin, making sure there are no gaps between your face and the mask. Do not touch the front of the mask while using it to avoid contamination. If you accidentally touch it, clean your hands. To take off the mask, remove the elastics from behind without touching the front and keep it away from your face. Discard the mask immediately in a closed bin and clean your hands. It is important not to reuse the mask. Replace it with a new one as soon as it gets damp. And remember, the best way to protect yourself from the new coronavirus is frequently cleaning your hands with alcohol-based hand rub or soap and water. Stay safe and see you next time. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.